අයිබෝවන් කියලා පිළිගන්නවා අදත් SL photo YouTube channel එකට. ඔයාලා දන්නවා ඇති මේ වෙනකොට සිංග ආයතනය විසින් TCL කියන බ්‍රෑන්ඩ් එක ලංකාවේ මේ වෙනකොට ඔෆිෂියල් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් එයාලා ශ්‍රී ලංකාවේ පළවෙනි මොබයිල් ෆෝන් සීරීස් එක විදියට මෙන්න මේ TCL 20 සීරීස් එක තමයි ලොන්ච් කරේ. කොහොම නමුත් ලංකාවේ හැමතැනම මෙන්න මේ TCL 20 සීරීස් එකේ devices 4ක් බලා ගන්න පුළුවන්. ඒකිනුත් ගණන් වැඩිම device එක තමයි අද මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මොකද මෙන්න මේ TCL 20L කියන device එක ආසන්න වශයෙන් රුපියල් 49999ක් වෙනවා. ඒ කියන්නේ රුපියල් 50000ක මුදලක්. මොකද රුපියල් අපිට හම්බෙන්නේ නැහනේ. ඉතින් ඒකෙන්ද අපි අද කතා කරමු මෙන්න මේ TCL 20L කියන device එක ආසන්න වශයෙන් රුපියල් 50000කට වගේ මුදලකට වටිනවද සහ මේක මිලදී ගන්නකොට බොක්ස් එක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. මෙන්න මේ TCL 20L කියන box එකේ අපිට බලා ගන්න හම්බෙනවා ප්‍රධාන වශයෙන්ම සිංග 1 year warranty එකක් හම්බෙනවලු සහ අපිට device එකේ specification වගේම image එකක් බලා ගන්න පුළුවන්. මේ විදිහට box එක open කරගත්ත ගමන්ම තවත් extra box එකක් තියෙනවා. ඒකේ සුපුරුදු පරිදි paperwork සහ silicon back cover එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේ තියෙන අපේ device එක. ඒත් එක්කම USB type C cable එකක් වගේම 18 watt fast charge එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ওই දේවල් විතරයි box එක ඇතුලේ තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ TCL 20L කියන device එක. අතට ගත්ත ගමන්ම ටිකක් ප්‍රීමියම් ෆීල් එකක් එනවා. කොහොම නමුත් මේක ඔයාලට ලංකාවේ කලස් දෙකකින් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. සහ අද මගේ අතේ තියෙන්නේ මේකේ කළු පාට. ඉතින් මේකේ ඩිසයින් එක සහ බිල්ඩ් ක්වොලිටි එක ගැන මම මුලින්ම ඔයාලට එක කතා කරලා ඉන්නම්. මොකද මේක අතට ගමන්ම පොඩි ග්ලාස් ෆීල් එකක් ආවත් 100%ක්ම මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ පොලිකාබනේට් කියන ප්ලාස්ටික් මැටීරියල් එකෙන්. හැබැයි රුපියල් 50000කට වගේ මම හිතන්නේ නැහැ මේකට ප්ලාස්ටික්ම බිල්ඩ් එකක් දාපු එක සුදුසුයි කියලා. මොකද අපිට සාමාන්‍ය රුපියල් 35000 40000 වගේ රේන්ජ් වලත් Corning Gorilla Glass back තියෙන devices ඕන තරම් ලංකාවේ මිලදී ගන්න පුළුවන්. කොහොම නමුත් හරස් අතර ඩිසයින් කරපු කැමරා මොඩියුල් එක බලා ගන්න පුළුවන්. මේක quad camera setup එකක් සහ පල්ලෙහාට එන TCL logo එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම දෙපැත්තම ගොඩක් හොඳට curve කරලා තියෙන හින්දා මම හිතනවා අතට ගොඩක් comfortable වෙයි කියලා ටිකක් වැඩි වෙලාවක් පාවිච්චි කරන්න. කොහොම නමුත් glossy finish එකක් තියෙන හින්දා fingerprint නම් සෑහෙන්න ඇලෙන්න බලනවා. ඒකින්ද මේකට එන silicon back cover එකවත් පාවිච්චි කරන්න අඩුම ගානේ. කොහොම නමුත් මේකේ button and ports ගැන කතා කරොත් device එක වම් පැත්තේ volume rockers සහ power key එක බලා ගන්න පුළුවන්. මේකෙම තමයි fingerprint sensor එක. fingerprint sensor එකත් average මට්ටමකින් තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් රුපියල් 50000කට වගේ තියෙන fingerprint එකක් සාපේක්ෂව speed නැහැ. හැබැයි ඉතින් පාවිච්චි කරන්න පුළුවන්. කොහොම නමුත් device එක වම් පැත්තේ අපිට බලා ගන්න පුළුවන් SIM tray එක. මේක hybrid dual SIM tray එකක්. මේක ඔයාලට එකපාරට SD card දෙකක් සහ SIM දෙකක් දාලා පාවිච්චි කරන්න බෑ. ඒ වගේම dedicated Google Assistant button එකකුත් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම device එකේ උඩ අපිට බලා ගන්න හම්බ වෙනවා 3.5mm audio port එක, noise cancellation microphone එක සහ device එකේ පල්ලෙහා main microphone එක, type C port එක සහ main speaker එක බලා ගන්න පුළුවන්. මේක stereo speaker setup එකක් තියෙන්නේ. ඒ කියන්නේ device එකේ earpiece එක වැඩ කරනවා මේකේ secondary speaker එක විදියට. කොහොම නමුත් audio level එක ගත්තොත් earpiece එකෙන් නම් එන්නේ ගොඩක් අඩු sound එකක් සහ main speaker එකෙන් ටිකක් හොඳ මට්ටමේ sound එකක් experience කරන්න පුළුවන්. ඉතින් එහෙන් බලනකොට මේකේ design එක සහ durability එක ගත්තොත් මම හිතනවා රුපියල් 50000කට accept කරන්න පුළුවන් මට්ටමකින් තියෙනවා. හොඳම නෙමෙයි. මෙන්න මේ TCL 20L කියන device එකේ design එක ඒ විදිහට තිබ්බත් මේකේ තියෙන display එක ගැන කතා කරොත් මේක අපිට බලා ගන්න හම්බෙනවා අඟල් 6.67ක full HD+ dot display එකක් සහ මේකේ තියෙන 60 Hz විතරයි. සාමාන්‍යයෙන් රුපියල් 50000ට අපිට 90 Hz experience කරන්න පුළුවන්. කොහොම නමුත් 395ක PPI අගයක් සහ brightness අගය බලා ගන්න හම්බෙන්නේ 500 nits වලින්. ඉතින් මෙන්න මේකේ තියෙන nits අගය 500 තිබ්බට outdoor visibility එක ගොඩක් හොඳ මට්ටමකින් තිබ්බා. ඉතින් ඒකට නම් කරන්න කිසිම complaint එකක් නැහැ. indoor පාවිච්චි කරත් outdoor පාවිච්චි කරත් ගොඩක් හොඳට experience කරන්න පුළුවන් display brightness එකක් තමයි මේකේ තියෙන්නේ. ඒත් එක්කම තමයි 395ක PPI අගයක් තියෙන හින්දා පොඩි detail ගොඩක් sharp බලා ගන්න පුළුවන්කම තියෙන හින්දාත් අපිට movie එකක් බලනකොට සහ social media පාවිච්චි කරනකොට ගොඩක් හොඳ sharp detail මේකෙන් experience කරන්න පුළුවන්. මෙන්න මේ device එකේ තියෙන IPS LCD panel එකක් හින්දා ගොඩක් හොඳ මට්ටමක color experience එකක් ගන්න පුළුවන්. ඔය විශේෂයෙන්ම movies බලනවා නම් games ගහනවා නම් මම හිතනවා සාමාන්‍යයෙන් වැඩක් ගන්න පුළුවන් මට්ටමක display එකක් තමයි මේකේ තියෙන්නේ. හැබැයි price point එකට වටිනවද කියලා අහුවොත් ආසන්න වශයෙන් රුපියල් 50000කට තියෙන device එකක් හින්දා color එක කොච්චර හොඳට තිබ්බත් මේකේ තියෙන touch responsive එක
ගොඩක්ම ගොඩක් පහළ මට්ටමකින් තිබ්බේ සහ 60Hz පැනල් එකක් තියෙන හින්දා අපිට අර ඩිස්ප්ලේ එකේ ස්ලෝ ගතිය හොඳටම තේරෙනවා. කොහොම නමුත් අපිට රුපියල් 40000ට 50000ට ඕන තරම් 90Hz ඩිස්ප්ලේ බලා ගන්න පුළුවන් ලංකාවේම. මෙන්න මේ TCL 20L කියන device එකේ ස්පෙસિෆිකේෂන් ගැන අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ. මොකද මෙන්න මේ රුපියල් 50000ට අපිට මිලදී ගන්න හම්බෙන්නේ 4GB RAM එකක් 128GB ROM එකක්. මෙන්න මේ ස්පෙસિෆිකේෂන් නම් ඔයාලට ආසන්න වශයෙන් රුපියල් 30000ටත් මිලදී ගන්න පුළුවන්. මොකද 4GB RAM එකක් 128GB ROM එකක් තියෙන devices ඕන තරම් අපිට රුපියල් 35000ට වඩා අඩු සහ 30000ට වඩා අඩු device වලත් බලා ගන්න පුළුවන් කමක් තියෙන හින්දා මේකේ ඇවිල්ලා තියෙන මෙන්න මේ RAM එකට සහ storage එකට නම් මට ලොකු පැහැදීමක් නැහැ. මොකද මේකේ chipset එක ගත්තත් අපිට බලා ගන්න හම්බෙන්නේ Snapdragon 662 කියන 12 nanometer chip එක. හැබැයි මෙයාලට තිබ්බ අඩුම ගන්න මේ price range එකට 700 series එකක්වත් include කරා නම් අර RAM එකේ performance ගොඩක් පහළ මට්ටමකින් තිබ්බත් අඩුම ගන්න chip එක හරි පොඩ්ඩක් හරි හොඳට දෙන්න. හැබැයි මේකේ තියෙන RAM එක සහ මේකේ තියෙන SoC එක ගත්තොත් මම හිතන්නේ මේ price range එකට කිසිම වටිනාකමක් නැහැ. ඔයාලට මේ වගේ performance තියෙන devices ඕන තරම් රුපියල් 30000කට හොයා ගන්න පුළුවන්. ඉතින් මේ device එක මිලදී ගන්නේ games ගහන්න නම් කිසිම වෙලාවක recommend කරන්නේ නැහැ. හැබැයි ඔයා casual user කෙනෙක් නම් ඔයා පාවිච්චි කරන්නේ social media සහ call එකක් ගන්න message එකක් දාන්න වගේම සාමාන්‍ය විදිහට කැමරා එක පාවිච්චි කරන්න නම් මේකේ තියෙන specification හොඳටම ප්‍රමාණවත්. හැබැයි මේ price range එකට මේ specification වටිනවද කියලා ඇහුවොත් හැබැයි ස්පෙસિෆිකේෂන් මේ විදිහට තිබ්බත් මේකට ඇවිල්ලා තියෙන කැමරා සෙටප් එක ගැන නම් ඇත්තටම මට ටිකක් හොඳ පැහැදීමක් තිබ්බා. මොකද මේක අපිට quad කැමරා සෙටප් එකක් බලා ගන්න පුළුවන්. ඒකිනුත් main sensor එක මෙගාපික්සල් 48කින් බලා ගන්න පුළුවන්. ඒකත් aperture එක 2.0 වලින් සහ 8 මෙගාපික්සල් ultra wide එකක් සහ සුපුරුදු පාවිච්චි කරන්න බැරි 2 මෙගාපික්සල් macro වගේම 2 මෙගාපික්සල් depth sensors තමයි මේකට include කරලා තියෙන්නේ. ඒත් එක්කම selfie කැමරාවත් මෙගාපික්සල් 16කින් බලා ගන්න පුළුවන්. කොහොම නමුත් මේක අපිට 4K වීඩියෝ එකක් ෂූට් කරන්න බෑ full HD විතරයි. ඔයාලා දන්නේ නැති සාමාන්‍යයෙන් මේ වෙනකොට රුපියල් 35000 devices වලත් අපිට අඩුම ගානේ 2K වත් ෂූට් කරන්න පුළුවන්. හැබැයි මේක අපිට ෂූට් කරන්න හම්බෙන්නේ full HD විතරයි. ඒත් එක්කම කැමරාව ගත්තොත් main sensor එකෙන් capture කරන image වල detail ඇත්තටම හොඳ මට්ටමකින් තියෙනවා. මොකද මේකේ තියෙන පොඩි dots පව වලට පේන්නේ නැති zoom කරනකොට ගොඩක් clearly sharp බලා ගන්න පුළුවන් සහ default capture වෙන image එකත් අපිට කිසි අවුලක් නැහැ. මොකද 12 megapixel image එකක් තමයි capture වෙන්නේ. ඒත් එක්කම 8 megapixel ultra wide එකත් පාවිච්චි කරන්න පුළුවන් මට්ටමකින් තියෙනවා. කොහොම නමුත් average මට්ටමේ camera performance එකක් තමයි මෙන්න මේ TCL 20L කියන device එකේ මට personally experience කරන්න පුළුවන් වුණේ. ඒ වගේම තමයි මේක අපිට බලා ගන්න හම්බ වෙනවා latest Android 11 උඩ බේස් වෙච්ච මෙයාලගේම TCL UI 3.0.1 එක. ඉතින් මේකේ මට ලොකු issue එකක් ආවේ නැහැ. හැබැයි app drawer එක ගැන නම් මට පැහැදීමක් නැහැ. මොකද මේක categorize කරලා තියෙනකොට ඇත්තට මේක ටිකක් කැත විදියට තියෙන්නේ. හැබැයි ඔයාලා මේක name විදියට දාගෙන පාවිච්චි කරවොත් normal app drawer එකක් විදියට පාවිච්චි කරන්න පුළුවන්. කොහොම නමුත් මට personally system එකේම lag experience කරන්න පුළුවන් වුණා. මොකද මේකේ තියෙන 4GB RAM එකක් සහ මේකේ multitasking නම් ඇත්තටම පාවිච්චි කරන්න බෑ. මොකද system max පවා restart වෙනවා. මොකද ඔයා හිතන්නකෝ YouTube වීඩියෝ එකක් ඔයා බල හිටියේ කියලා. ඔයා වෙන වැඩකට ගිහිල්ලා ආයෙ ආවොත් ඒක ආයෙ පාරක් restart වෙනවා. ඉතින් මේකින්ද multitasking වලට කිසිම විදියකින් මේ device එක සුදුසු නැහැ. හැබැයි බැටරිය ගැන කතා කරොත් මිලියම්පියර් 5000ක බැටරිය එකක් තියෙනවා. 18 watt fast charging support කරනවා. ආසන්න වශයෙන් පැය 2යි විනාඩි 30ක් ඇතුළත 100%ක්ම charge කරගන්න පුළුවන්. ඉතින් display එකෙත් ලොකු specification නැති හින්දා performance උත් ඇත්තටම ගොඩක් ලොකුවට නැති හින්දා බැටරි එක ගොඩක් හොඳට perform කරා. මොකද ආසන්න වශයෙන් දවස් 2කමාරක් විතර පාවිච්චි කරන්න පුළුවන් බැටරි එකක් තමයි මෙන්න මේ TCL 20L එකේ මට බලා ගන්න පුළුවන් වුණේ. මොකද ඇත්තටම ගොඩක් හොඳ බැටරි optimization තියෙනවා කියලා හිතා ගන්න පුළුවන්. ලොකුවට perform කරන්නේ නැහනේ. ඉතින් ඒකින්ද අවසාන වශයෙන් කවුරු ඇහුවොත් ඇත්තටම මෙන්න මේ TCL 20L කියන device එක රුපියල් 50000කට වටිනවද කියලා ඔයා මෙන්න මේ device එක මිලදී ගන්න සාමාන්‍ය පාවිච්චියට නම්. ඒ කියන්නේ social media යන්න, normal call එකක් ගන්න, message එකක් දාගන්න සහ normal විදියට photos capture කරන්න නම් මම හිතනවා මේක ඔයාට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙයි. මොකද ගොඩක් හොඳ ලස්සන design එකකුත් තියෙන හින්දා. හැබැයි මේ price range එකට වටිනවද කියලා ඇහුවොත් රුපියල් 50000ක් display එක
මේ ගානට මම හිතන්නේ වටින්නේ නැහැ. මොකද 60 Hz පැනල් එකක් තියෙන්නේ සහ ටච් රෙස්පොන්සිව් එකත් ගොඩක් පහළ මට්ටමකින් තිබ්බා. ඒත් එකම performance ආසන්න වශයෙන් රුපියල් 35000 තියෙන performance 50000ට දාලා තියෙනවා. සහ average මට්ටමේ කැමරා performance එකක් තමයි මෙන්න මේ TCL 20L කියන device එකේ මට පෞද්ගලිකව බලා ගන්න පුළුවන් උනේ. ඉතින් ඔයා තමයි තීරණය කරන්න ඕනේ මෙන්න මේ device එක. ඔයා මිලදී ගන්න purpose එක මොකක්ද කියලා. ඉතින් ඔයාට ගැලපෙනවා නම් ඔයාට කිසි ප්‍රශ්නයක් නැහැ මේක මිලදී ගන්න පුළුවන්. මොකද outdoor brightness හොඳටම තියෙනවා. කොහොම නමුත් ලංකාවට ආපු TCL සමාගමේ පළවෙනි සීරීස් එකේ හින්දා අඩුපාඩු තිබ්බත් සමහර විට ඊළඟට එන සීරීස් එක මීට වඩා ගොඩක් හොඳට එයි කියලා මම පෞද්ගලිකව විශ්වාස කරනවා. මොකද ඕන් බ්‍රෑන්ඩ් එකක් ලංකාවට ඉස්සෙල්ලාම එනකොට සාමාන්‍යයෙන් ටිකක් අඩු මට්ටමක ෆෝන්ස් තමයි ලංකාවට එන්නේ. කොහොම නමුත් මේකේ තියෙන ප්‍රයිස් එක නම් හොඳටම වැඩි. ඉතින් අපි බලමු ඊළඟට එන devices මේකට වඩා ගොඩක් හොඳ සහ ලංකාවේ තියෙන අනිත් devices එක්ක සැසඳිය හැකි මුදලකට ලංකාවේ රිලීස් වෙයි කියලා. ඉතින් මේ device එක ගැන මොකද හිතන්නේ? සල්ලි තිබ්බොත් ඔයා මේක මිලදී ගන්නවා. මතක ඇති ඔයාලගේ අදහසත් පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම. ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ. ඒ වගේම පල්ලෙහා දාලා තියෙන links වලට ගිහලා social media follow කරන්නත් අමතක කරන්න එපා.